හලෝ යාලු මොකද වෙන්නේ? අපි අද සිය බල කනණ්ඩ යන්නේ. කියද්දිනුත් කෙල උනනවා වෙනම් විදියකට මම හදනවා. ගැම්මට දෙන්නම් ගමේ රහට කොටන්නේ සිය බල ලීවං ගෙඩියේ. නිකන් කෑවොත් දත් හිරි වැටෙනව, මෙහෙම හැදුවම රසටම හැපෙනව. හදන්න ගන්නව කෑලි මිරිස් ලුණු ටිකුත් මම එකතු කරා. පැණි රහ එන්නට දැම්මා සීනි, දැන් කොටනව කලවම් වෙන්න. අම්මට සිරි රස පාටයි, එන්න යාලු ඇවිත් කන්න. රසට තියේ හදල මම, එන්න යාලු ඇවිත් කන්න. රසට තියේ හදල මම, එන්න යාලු ඇවිත් කන්න.